හොඳයි අයිබෝන් සියලු දෙනාටම ඉතින් අද දවසේ ඔන්න වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එකෙන් මම ඕගොල්ලන්ට කියන්නේ මේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ දන්නවා බයිනරි ඒ වගේම ඩෙරිව් බයිනස් මේ සයිට් වලට මේ ප්ලැට්ෆෝම් වලට ඕගොල්ලන්ට ඩොලර් ඩිපොසිට් කරගන්න ගියාම ඕගොල්ලෝ විවිධාකාර ප්‍රශ්න වලට ගැටලුවට මුහුණ දෙනවා. ගොඩක් අය හොරුන්ට අහු වෙනවා සල්ලි දාලා ඉවරලා සල්ලි වලට අදාළ USD ටික වැටෙන්නේ නැතුව ඊට පස්සේ ඔයාලව බ්ලොක් කරලා දානවා. ඉතින් ඒ වගේ දේවල් වලට අහු වෙන්නේ නැතුව ඕගොල්ලන්ට පුළුවන් ඩොලර් ටික විශ්වාසවන්තව අපෙන් දාගන්න අපෙන් කරගන්න. දැන් අවුරුදු 2කට වැඩි කාලයක් තිස්සේ මම මේ බිස්නස් එකේ ඉන්නේ. එතකොට මේකෙදි ඕගොල්ලන්ට ඕගොල්ලෝ අපිට හරියට පේමන්ට් එක කරලා පේමන්ට් ප්‍රූෆ් එක අපිට එවපුවාම විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළත ඕගොල්ලන්ට USD ටික ඩිපොසිට් කරලා දෙනවා Binance එකට හෝ ඩෙරිව් එකට. ඕගොල්ලන්ට අවශ්‍ය ප්ලැට්ෆෝම් එකට USD ටික ඩිපොසිට් කරලා දෙනවා. එතකොට මේකෙදි ඕගොල්ලෝ කරන්න තියෙන්නේ ඕගොල්ලෝ අපේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර් එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දීලා අවශ්‍ය USD ප්‍රමාණය අපිට මේවා කරාම අපි ඒකට අදාළව රේට් එකක් ඕගොල්ලන්ට ලබා දෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය USD 10ක් එහෙම නැත්නම් 100ක් අතර ගාණක් ගන්නවා නම් එකම ගාණක් තමයි වෙන්නේ රේට් එක. එතකොට 100ට වැඩියෙන් ගන්නවා නම් ඒ රේට් එක මේ 10ත් 100ත් අතර USD ගන්නවට වඩා අඩු රේට් එකකින් සාමාන්‍යයෙන් ගොඩක් අඩු රේට් එකකින් තමයි ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. එතකොට 100 ඉඳන් සාමාන්‍යයෙන් 200 දක්වා එක රේට් එකක් තියෙනවා. ඊට පස්සේ 200න් ඉහළ හැම USD එකටම ලොකු අඩුවක් තියෙනවා. ඊටත් වැඩිය ඊට පස්සේ 500ට වැඩි ගන්නවා නම් ඒකත් ඊටත් වඩා අඩු ගාණක් තියෙනවා. ඉතින් මේ 10ක් ගන්න ගානට වඩා ලොකු ප්‍රමාණයකින් වෙනස් වෙනවා මේ සාමාන්‍යයෙන් 500ක් විතර ගද්දි. අපි USD එකක් කීයද කියලා අපෙන් ඇහුවොත් එහෙම අපි කියන්නේ මෙන්න මේ 10ත් 100ත් අතර තියෙන රේට් එක තමයි අපි ඔයගොල්ලන්ට කියන්නේ. එතකොට ඕගොල්ලෝ කීවොත් මට මෙච්චරක් ඕනේ කියලා එහෙම කිව්වොත් ඕගොල්ලන්ට අදාළව රේට් එකක් මට කියලා හරියට කන්ෆර්ම් කරන්න පුළුවන්. එතකොට USDT ගන්නකොටත් එහෙමයි. මේ හැම එකක්ම බයිනරි එකට එහෙම නැත්නම් ඩෙරිව් එකට USD දානවා නම් ඕගොල්ලන්ගේ CR නම්බර් එකට තමයි USD දාන්නේ. එතකොට Binance එකට USDT දානවා නම් ඕගොල්ලන්ට Pay ID එකට තමයි USDT එවන්නේ. එහෙම නැත්නම් Binance එකේ ඕගොල්ලන්ගේ email එකට තමයි එවන්නේ. එතකොට ස්කිල් ඕගොල්ලන්ට අවශ්‍යයි නම් ස්කිල් නම් සෙල් කරන්නේ USD 50ට වඩා වැඩි ප්‍රමාණයක් ගන්නවා නම් තමයි ස්කිල් සෙල් කරන්නේ. මේ අනිත් හැම එකකටම Binance එකට ඕගොල්ලන්ට පුළුවන් USDT එකේ ඉඳන් ඩිපොසිට් කරගන්න. USDT එකක් වුණත් ඕගොල්ලන්ට අපෙන් ඩිපොසිට් කරගන්න අවශ්‍ය නම් ඒ කියන්නේ කිසිම දෙයකට බය වෙන්න එපා. USDT එකක් වුණත් අපි ඩිපොසිට් කරලා දෙනවා. ඩෙරිව් එකේදී ඕගොල්ලන්ට අවම අඩුම අපිට සෙන්ඩ් කරන්න පුළුවන්නේ USD 10. ඒ කියන්නේ USD 10ට වඩා අඩු ගාණක් අපිට සෙන්ඩ් කරන්න බෑ. ඒ කියන්නේ platform එකෙම අපිට send කරන්න තියෙන minimum deposit එක USD 10. ඊට වඩා අඩු ගාණක් deposit කරන්න බෑ. අඩු ගාණක් පුළුවන් වුණා නම් අපි ඇත්තටම deposit කරනවා. ඒ කියන්නේ 5 වුණත් ඉල්ලන කට්ටිය ඉන්නවා, 5ක් ඉල්ලනවා, 3ක් ඉල්ලනවා. ඉතින් ඒ වගේ ගාණක් ඇත්තටම දාගෙන ඕගොල්ලන්ට trade කරන්නත් අමාරුයි මේ site එකේ. ඉතින් 10ට වඩා වැඩි ගාණක් තමයි අපිට send කරන්න පුළුවන්. ඒකින්ද ඕනම වෙලාවක ඕගොල්ලන්ට දවසේ ඕනම වෙලාවක ඕගොල්ලන්ට ඩිපොසිට් කරගන්න ඒ වගේම විත්ඩ්‍රෝ කරගන්නත් පුළුවන්. මේ දෙකම විනාඩි 10යි. විනාඩි 10යි. ඒ කියන්නේ උපරිම වුණොත් එහෙම සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මම ඒ කියන්නේ කොහරි එළියට ගිහිල්ලා හිටියොත් එහෙම ටිකක් චුට්ටක් වෙලායි ඒත් සාමාන්‍යයෙන් විනාඩි 30ක් විතර යන්නේ. නැත්තම් විනාඩි 10ක් ඇතුළත ඕගොල්ලන්ට ඩිපොසිට් එක සහ විත්ඩ්‍රෝවල් එක අපි කරලා දෙනවා. ඒකෙදි ඕගොල්ලෝ හරියට අපිට ඩීටේල්ස් ටික එවලා තියන්න ඕනේ මුලින්ම. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඕගොල්ලෝ සමහර කට්ටිය බෑන්ක් නම්බර් එක විතරක් එවලා තියෙනවා. මේ බෑන්ක් එක මොකද්ද කියලා නෑ. එයාලගේ නම මොකද්ද නෑ. ඒවා මොනවත් නෑ. ඊට පස්සේ බ්‍රාන්ච් එක මොකද්ද කියලා ඒ මොනවත් නැතුව අපිට බෑන්ක් ඩීටේල්ස් බාගෙට එවලා තියෙනවා. එහෙම වුණාම ඉතින් එයාලා හරි ඩීටේල්ස් එවනකන් මේ අපිට දාන්න විදියක් නෑ. අනිත් එක ඒක නෑ අපිට හැම වෙලේම කියන්න බෑ මේක එවන්න මේක එවන්න මේක එවන්න කියලා. ඔයාලට කියපුවාම එක පාරට ඔයාලට ඒ කියන්නේ මම එවන නෝට් එකක් තියෙනවා. ඒ නෝට් එකේ විස්තර ටික ඔක්කොම තියෙනවා. ඒ විස්තර ටික බලලා ඒකට අදාළව හරියට එවන්න. දැන් ඩිපොසිට් එක කරද්දිත් එහෙමයි. CR එක ටයිප් කරලා එවන්න කියලා නෝට් එකේ තියෙනවා. එතකොට අනිවාර්යෙන් CR එක ටයිප් කරලා එවන්න ඕනේ. එහෙම නැතුව ඕගොල්ලෝ ඒ කියන්නේ CR එක අර ස්ට්‍රිප් එකේ පෑන් එකේ ලියලා එවුවට මම ඒක බලන්න ටයිප් කරලා USD දාන්නේ නැහැ. මොකද CR එක වැරදිලා හරි මයි අතින් ඒක ඉලක්කම කරි මිස් වෙලා වැරදුනොත් එහෙම වෙන කාට හරි තමයි USD ටිකට යන්නේ.
එහෙම වුණොත් එහෙම මට මගේ අතින් ආයෙ ඒකට දාන්න වෙනවා. ඒ හින්දා මම දන්නේ නැහැ. ඔයගොල්ලෝ ටයිප් කරලා එවන්න. මේ ටයිප් කරලා එවන එක මේවා කරලා කොපි කරලා අරන් තමයි මම USD ඔයගලන්ට ඩිපොසිට් කරන්නේ. ඒ හින්දා හරියට CR එක ටයිප් කරලා එවන්න. එතකොට බැංක් ඩීටේල්ස් එහෙමයි. බැංක් ඩීටේල්ස් ටයිප් කරලා එවන්න. එතකොට පිළිවෙලකට එවන්න. දැන් විත්ඩ්‍රෝ එක ගනිද්දී විත්ඩ්‍රෝ එකේ ස්ක්‍රීන්ෂොට් එක ගන්න. ඊට පස්සේ ඒ ස්ක්‍රීන්ෂොට් එකයි ඊට පස්සේ ඒකට යටින් ඒකේ CR එක ඊට පස්සේ ඔයාලගේ බැංක් account number එක ඊට පස්සේ බැංක් එක ඔයාලගේ නම ඊට පස්සේ බැංක් එකේ බ්‍රාන්ච් එක හරිද මෙන්න මේ ටික පිළිවෙලකට එවන්න එතකොට ඔයාලට ඉක්මනින්ම විත්ඩ්‍රෝ එකක් දැම්මත් ඩිපොසිට් එකක් දැම්මත් මොනවා කරත් හරියට එවනවා නම් ඉක්මනට ඕගලන්ට විනාඩි 10න් දාගන්න පුළුවන්. එහෙම නැතුව මොකක් හරි පැටලීමක් වුණොත් එහෙම හරියට එවලා නැත්නම් රීමාක්ස් දාලා නැත්නම් එහෙම වුණොත් තමයි ඔයාලට USD දාගන්න වෙලා යන්නේ. අනිවාර්යෙන්ම රීමාක්ස් දාන්න. ඒ කියන්නේ CDM එකෙන් දැම්මත් එළියෙන් දැම්මත් රීමාක්ස් දාන්න තියෙනවා. ඒක රීමාක්ස් කියලා තියෙනවා සමහර බැංකුවල නෝට්ස් කියලා තියෙනවා. සමහර ඒවායි ඩිස්ක්‍රිප්ෂන් කියලා තියෙනවා. ඒ තුනම එකක්. ඒ කියන්නේ රීමාක්ස් කියලා මම අදහස් කරන්නේ අර නෝට් කියලා තියෙන එකයි ඩිස්ක්‍රිප්ෂන් කියලා තියෙන එකයි. රීමාක්ස් කියලා තියෙනවා එක. ඉතින් ඒකට ඔයාලගේ නම දාන්න. ඔයාලගේ නම හරි නැත්නම් ඔයාලගේ CR නම්බර එක. ඒ කියන්නේ ඩෙරිව් එකට USD ගන්නවා නම් ඔයාලගේ CR නම්බර එක දාන්න. Binance එකට USD ගන්නවා නම් ඔයාලගේ Pay ID එක දාන්න. එහෙම නැත්නම් ඔයාලා මට මෙසේජ් කරන WhatsApp නම්බර එක. දැන් WhatsApp එකට නේ ඕක එවන්නේ. අන්නේ WhatsApp නම්බර එක දාන්න රීමාක්ස් එකට. එතකොට හරි. එච්චරයි කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට ඉක්මනින්ම ඩිපොසිට් එක කරගන්න පුළුවන්. ඉතින් අඩු මුදලකට ඩිපොසිට් කරගන්න පුළුවන්. විශ්වාසන්ත වැඩේ කරගන්න පුළුවන්. ඕන තරම් ඉන්නවා කට්ටිය අපෙන් ගන්න. මගේ වීඩියෝස් වලට ගිහිල්ලා බැලුවොත් එහෙම ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඕන තරම් කට්ටිය ඉන්නවා මගෙන් USD ගන්න. USD සහ USDT ගන්න. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ වැඩේ කරගන්න. එහෙනම් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. තව වීඩියෝ එකකින් හම්බ වෙමු.